හොඳ Bluetooth speaker එකක් නෑනේ යකෝ ගන්න මේ කියයි what. මේ කඩෙත් බලලා ගෙදර යන්න තමයි වෙන්නේ. Welcome to Joker Store. අම්මට සිරි මේකේ නම් බඩු නැති වෙන එකක් නෑ වගේ. මහත්තයෝ මට ක්ලියර් සද්දයක් තියෙන බේස් බාර තිතටම ඇහෙන හොඳ Bluetooth speaker එකක් දෙන්නකෝ. අඩේ අප්පා ගමටම ඇහෙන්න දාන්න පුළුවන් නේ යකෝ මේක. මහත්තයෝ මෙන්න මේක පැක් කරලා දෙන්න. ගාන ප්‍රශ්නයක් නෑ. ඔබ හොයන හොඳම ස්මාර්ට්ෆෝන් ඇක්සසරීස් සහ ඔඩියෝ ඩිවයිසස් දැන් එකම තැන. හොඳයි යාළුවනේ සුබ දවසක් සියලු දෙනාටම. මං අද ඔයාලට ගෙනාවේ සුපිරිම සුපිරි Bluetooth speaker එකක්. මේක බ්‍රෑන්ඩ් එක Hot 2 brand එක. මේක ඉන්දියාවේ යන සුපිරිම සුපිරි බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මං වීඩියෝ එක පොඩ්ඩක් කෙටි. ඒ හින්දා මං ඉක්මනට ඉක්මනට කියාගෙන යන්නම් මේ ස්පීකර් එක මොන වගේද කොහොමද ඔයාලට මේක ගන්න පුළුවන් කියලා. හොඳයි. එහෙනම් මෙන්න මේ ස්පීකර් එකේ බොක්ස් එක ගහලා තියෙනවා ප්ලේයින් ටයිම් එක පැය 6ක් තියෙනවා කියලා. ඉතින් පැය 6ක් නෙමෙයි මේක පැය 6කට වඩා ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක වෝටර් ප්‍රූෆ් කියලා ඉස්සරහා ගහලා තියෙනවා. ඉතින් මේක වෝටර් ප්‍රූෆ් කියන්නේ ඔයාලා මේක වතුරේ අරගෙන යන්න එපා. නමුත් මේක වැස්සට ඒ වගේ දෙයකදී මේක ඔරොත්තු දෙන විදිහට තමයි මේක හදලා නිමා කරලා තියෙන්නේ මේක බිල්ඩ් ක්වොලිටි. ඉතින් මේක සාමාන්‍යයෙන් කිලෝ එකක් විතර බරයි බොක්ස් එකේ නෙමෙයි ස්පීකර් එක එළියට ගත්තාම මං ඉතින් වීඩියෝ එක ඉස්සරහට මං මේක අන්බොක්ස් කරනවා. ඊළඟට මේක කෙටියෙන්ම කිව්වොත් මේ ස්පීකර් එකේ ඇත්තටම කිව්වොත් සවුන්ඩ් එක නම් සුපිරි. සවුන්ඩ් එක සුපිරි කියන්නේ බේස් පැත්තට තමයි මේක වැඩිපුරම, ඒ කියන්නේ ලෝ එක පැත්ත තමයි වැඩිපුරම දීලා තියෙන්නේ මේ ස්පීකර් එකේ. ඉතින් අර ට්වීටර් හඬක් ඒක වැඩිපුරම ගන්න නැහැ මේකේ. නමුත් ට්වීටර් හඬ නෑ කියනව නෙමෙයි, මං කියන්නේ ට්වීටර් හඬට වඩා ලෝ එක පැත්ත තමයි මේක ගොඩක් වැඩි. ඉතින් පොඩි පොඩි ඔය රෑට එහෙම පොඩි ෆන්ක්ෂන් එකක් ගන්න කට්ටියට කියන ලොකු ලොකු පාටි නෙමෙයි මං කියන්නේ පොඩියට වගේ පාටි ගන්න කට්ටියට තැනකට අරන් යන්න පුළුවන් විදිහේ සුපිරිම සුපිරි ස්පීකර් එකක්. එහෙනම් අන්බොක්ස් කරගෙන බලමු කොහොමද මේක එන්නේ කියලා. අන්බොක්ස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ස්පීකර් එක කොහොමද හැඩේ කියලා. ඉතින් ඔයාලට හැඩේ නම් මේ ස්පීකර් එක පිටිපස්සේ මෙතන බොක්ස් එකේ ඇඳලා තියෙනවා. මේක ත්‍රිකෝණාකාරයි. විදියට ගන්න කලින් කියන්න ත්‍රිකෝණාකාරයි. ඒ වගේම තමයි මේක සාමාන්‍යයෙන් පැතලි පෘෂ්ඨයක තමයි මේක තියලා තියාගන්න පුළුවන්. එහෙම නැතුව ඔය සාමාන්‍ය ඇඳක් උඩ ඒ වගේම ෆ්ලැට් එකේ තියන්න අමාරුයි. තියන්න අමාරු නෙමෙයි. තිව්වොතින් සද්දෙට අර වයිබ්‍රේට් එකට මේක බිමට පෙරලෙනවා. ඉතින් එතනින් හරිය මෙන්න මේ වගේ ඔයාලට මේ බොක්ස් එක ඇතුළේ ඔයාලට හම්බ වෙනවා චාර්ජර් කේබල් එක, ඒ වගේම වොරන්ටි කාඩ් එක. ඒ වගේම මෙන්න මේ විදිහට තමයි පැක් වෙලා තියෙන්නේ ස්පීකර් එක. ඉතින් හොඳයි, ඔයාලට සියලුම දේවල් මම මෙතනින් කියලා ඉවරයි. සවුන්ඩ් ක්වොලිටි මම ඔයාලට කිව්වා. ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ WhatsApp, ඔයාලට කන්ටැක්ට් කරගන්න මගේ ලින්ක් එක. ඉතින් ඔයාලට ඒ ලින්ක් එක හරහා ඇවිල්ලා මගේ ගෲප් එකට ජොයින්ට් වෙලා ඔයාලට මං දාන දවස ගානේ දාන, මේ වගේ ප්‍රයිස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වෙළඳ පොළේ තියෙන වටිනාකමට වඩා අඩුවෙන්, ගොඩක් අඩුවෙන් ඔයාලට හිතට සතුටු දැනෙන ආකාරයේ ගානකට මම මේක ඔයාලට දෙනවා. ඉතින් මම මේක මිල ගණන කියන්නේ නැහැ දැන් වීඩියෝ එකේ. ඉතින් එහෙම නොකියන හේතුවකුත් තියෙනවා. මොකද මම විතරක් නෙමෙයි මේ ව්‍යාපාරය කරන්නේ. ඉතින්, මම මේක රිවිව්ස් බලාගෙන මම මේ දාන වීඩියෝස් නෙමෙයි. මං කලින් වොච් දාලා තියෙනවා. ඉතින් ඉයර්බඩ්ස් දාලා තියෙනවා. ඉතින්, ඒ වගේ මේ Bluetooth speaker එක, ඔයාලා ගන්න කෙනෙක් ඉන්නවා නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මං කලින් කිව්වා වගේ ඔයාලට කන්ටැක්ට් කරලා ඔයාලට මේක ප්‍රයිස් එක දැනගෙන කොහොමද ගන්න පුළුවන් කියන එක අහගෙන ඔයාලට ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ආයෙ හම්බ වෙමු. සුබ දවසක් සියලු දෙනාටම.